තියෙනවා සදිල මීඩියා YouTube channel එකට. ඔන්න ඉතින් අදත් ඇවිල්ලා තියෙනවා 3ds Max තුලින් අලුත් lesson එකක් අරගෙන ඕගොල්ලන්ට. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට වැඩක් වුණා නම් තව කෙනෙක්ට වැඩක් වෙයි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් subscribe කරන්න, like කරන්න. හරි එහෙනම් අපේ lesson එකට යමු. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේ 3ds Max වල basic objects අපිට අවශ්‍ය විදියට හැඩ කරගන්න එහෙම නැත්නම් shape එක වෙනස් කරගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් ඔයගලන්ට මම පළවෙනි දවස් දෙකේ වගේ කියලා දුන්නා කොහොමද මේ command panel එකේ තියෙන ඒවා පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒකේ අපි basic settings වලට ආපහු ගියොත් එහෙම මේ විදිහට මම box එකක් create කරගන්නවා. create කරලා ඉවර වෙලා මම යනවා settings වලට. ඒ box එකට අදාළ settings වලට ගියාම අපිට තියෙනවා මෙන්න මෙතනදී අපේ length, width, height සහ segments වෙනස් කිරීමේ හැකියාව දීලා තියෙනවා. ඉතින් මේ segments වෙනස් කිරීමේ හැකියාව දීලා තිබ්බට අපිට ඊට වඩා වෙනසක් කරන්න මේකේ හැකියාවක් නැහැ. හැබැයි මීට වඩා අපිට වෙනසක් කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් වෙනත් ක්‍රමයක් පාවිච්චි කරන්න. ඒ ක්‍රමය තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. අපිට පුළුවන් මේ අඳින basic object එකක් right click කරලා මෙතන තියෙනවා convert to කියලා එකක්. convert to කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා පල්ලයට ආවහම convert to editable poly. එහෙමත් නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා අපිට. මේ basic object එක මෙහෙමම තියෙද්දි මෙන්න මෙතන modify list එකේ ඔයගලන්ට පුළුවන් type කරන්න ed කියලා type කරනකොට මෙන්න මෙතන තියෙනවා edit poly. කලින් අපි ගත්තේ editable poly, දැන් ගන්න අපි edit poly. මේකේ පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. අපි බලමු මොනවද ඒ කියලා. මම ඉස්සෙල්ලාම යන්නම් editable poly එකට. ආපහු object එක right click කරලා ඉවරලා convert to editable poly කියන එකට එනවා. ඒ ආවට පස්සේ අපිට පුළුවන් අපිට ඕනි විදිහට මේකේ segments දාගන්න. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා length segment එකක් එහෙම නැත්නම් width segment එකක් වගේ දැම්මහම අපිට බලා ගන්න පුළුවන් වුණා අපේ මේ basic object එකේ සම්පූර්ණ වටේටම යනවා. ඉතින් මට අවශ්‍ය වුණොත් එහෙම මේ රේඛා දෙකක් අතර විතරක්, ඒ කියන්නේ එක face එකක විතරක් අපිට segments දාගන්න. එතකොට අපිට ඒ හැකියාව තිබ්බේ නැහැ normal settings වලදී. මේකෙදී අපිට මේ හැකියාව දීලා තියෙනවා. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඕගොල්ලෝ editable poly කරාට පස්සේ අපේ basic object එකේ name එක මෙතනදී වෙනස් වෙනවා. හැබැයි අපි modify list එකෙන් ගිහිල්ලා edit poly කියන එක දුන්නොත් අපේ නම වෙනස් වෙන්නේ නැහැ. ඒ වෙනුවට මෙතනට edit poly කියන modify name එක වැටෙනවා. මම දැන් editable poly අවස්ථාවේ ඉන්නේ. ඒකේ selections වලට ගියාම එහෙම නැත්නම් settings වල පළවෙනිම parameter එක වෙන්නේ selections කියන එක. ඉතින් මේ selections වලට ගියාට පස්සේ අපිට පුළුවන් vertex කියලා එකක් බලා ගන්න. ඉතින් මම දැන් කියලා දීලා තියෙනවා මොකද්ද මේ vertex කියන්නේ කියන එක කියලා. ඉතින් මම vertex කියන එක ගියාම එහෙම නැත්නම් number 1 කියන short key එක press කරාම අපිට පුළුවන් මේ vertex කියන mode එක on කරගන්න. ඕගොල්ලන්ට පේනවා ඇති නිල් පාටින් පුංචි කොටු වගේක් පේන්න තියෙනවා. ඉතින් මම කලින් පැහැදිලි කළා වගේම මේකේ vertex එකක් select කරලා ඉවරලා මේ විදිහට අපිට පුළුවන් අපිට අවශ්‍ය විදිහට මේවා move කරගන්න, එහාට මෙහාට ගෙනියන්න. දෙවෙනි mode එක වෙන්නේ edge mode එක. දෙවෙනි mode එක තමයි අපේ edge කියන mode එක. ඒකේ short key එක වෙන්නේ number 2. ඉතින් number 2 press කරලා ඉවර වෙලා අපිට පුළුවන් දැන් ඕගලන්ට පේනවා vertexes on වෙලා නැහැ. හැබැයි අපිට lines එහෙම නැත්නම් මේ edges select කරගන්න chance එක දීලා තියෙනවා. අපිට edges select කළත් මේ විදිහට අපිට අවශ්‍ය විදිහට move කරගන්න මේගොල්ලෝ හැකියාව දීලා තියෙනවා. තුන්වෙනි අවස්ථාවට ගියොත් එහෙම තුන්වෙනි අවස්ථාවේ තියෙන්නේ border කියන mode එක. short key එක විදිහට අපි number 3 පාවිච්චි කරනවා. හැබැයි මම දැම්ම ඒ අවස්ථාවට යන්නේ නැහැ. ඊට කලින් මම යනවා මෙන්න මේ හතරවෙනි අවස්ථාවේ එහෙම නැත්නම් polygon කියන අවස්ථාව. ඉතින් short keys පිළිවෙලට number 4 press කරාම අපේ polygon කියන mode එක on වෙනවා. polygon mode එකේදී අපිට පුළුවන් මේ එක faces වෙනම මේ විදිහට select කරගන්න විතරක් නෙමෙයි අපිට අවශ්‍ය විදිහට move කරගන්නත් මේගොල්ලෝ chance එක දීලා තියෙනවා. පස්වෙනි අවස්ථාවට යන්න කලින් මම මේකේ තව settings ටිකක් කියලා දෙන්නම්. ඉතින් මම කිව්වා මුලදීම මේකේ basic mode එකේදී තියෙන segments change කරන
විදිහට වඩා වෙනස් විදිහක් තමයි මේකෙදි වෙනස් කරන්න අපි. මම මුලින් කිව්වා මේක සෙග්මන්ට්ස් එහෙම නැත්නම් මේ එජස් දෙකක් අතර විතරක් එහෙම නැත්නම් එක ෆේස් එකක විතරක් සෙග්මන්ට්ස් වෙනස් කරන්න පුළුවන්. මම යනවා මෙන්න මේ එජ් කියන මෝඩ් එකට එහෙම නැත්නම් නම්බර් 2 අවස්ථාවට ගිහිල්ලා මම මේ එක එජ් එකක් සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක මම අනිත් එජ් එක සිලෙක්ට් කරනවා. දැන් එතකොට ඔයගලන්ට පේනවා ඇති රතු පාට වෙලා තියෙන එජස් දෙකක් තියෙනවා. ඉතින් මට ඕන මෙන්න මේ එජස් දෙක අතර ලම්බකව සෙග්මන්ට්ස් දාගන්න. ඒකට මට පුළුවන් පල්ලෙහාට එන්න මේ සෙටින්ග්ස් වල සිලෙක්ෂන් එකේ සෙටින්ග්ස් වල පල්ලෙහාට එන්න. එනකොට තියෙනවා edit edge කියලා එකක් තියෙනවා. edit edges කියන පැරාමීටර් එක. ඒකේ දකුණු අත පැත්තේ හිමීට පල්ලෙහාට එනකොට තියෙනවා මෙන්න මේ තියෙන connect කියන එක. ඉතින් මේ බටන් එක එකපාර ක්ලික් කරොත් එහෙම නැත්නම් මේ තියෙන settings නම් වල එකපාර නම උඩම ක්ලික් කරොත් අපිට කිසිම setting එකක් change කරන්නේ නැතුව ඒකේ තියෙන විදිහටම එනවා. දැන් මේකේ තියෙන්නේ එක segment එකක් විතරයි. ඒ හින්දා මෙන්න මේ විදිහට එක segment එකක් එහෙම නැත්නම් එක connect එකක් විතරක් වැටුණා. මේකෙදි අපිට අඩු වැඩි කරගන්න බෑ segments කීයක් අපි දානවද කියන එක ගැන. ඒ හින්දා මේක undo කරනවා control z press කරලා ඒ වෙනුවට connect කියන එකේ ඉස්සරහා තියෙන මෙන්න මේ පොඩි box එක එහෙම නැත්නම් settings කියන එක click කරනවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට settings box එකක් එනවා. මේකේ පළවෙනි එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන නම වෙනස් වෙනවා. පළවෙනි එකට කියනවා අපි segments, දෙවෙනි අවස්ථාව pinch, එහෙම නැත්නම් අපි කියනවා පොඩ්ඩක් සිංහලෙන් ගත්තොත් එහෙම අපි කොනිත්තනවා කියන ස්වභාවයක් තමයි මේකෙදි එන්නේ. ස්ලයිඩ් කියන එක තමයි තුන්වෙනි අවස්ථාව. ඉතින් මම පළවෙනි අවස්ථාවට ගියාම ඔයගලන්ට පේනවා ඇති segments කියන එකේ එකයි තියෙන්නේ. ඉතින් අපිට පේන්න තියෙනවා එක segment එකක් විතරක් වැටලා තියෙනවා. අපිට ඕන නම් මේකේ segments ගාන වැඩි අඩු කරගන්න පුළුවන් type කරලා එහෙම නැත්නම් මෙතන මෙන්න මේ ඊතලෙන් උඩට පහළට ගෙනිහිල්ලා ඔයගලන්ට පේනවා ඇති මෙතන segments ගාන වැඩි වෙනවා 3 4 5 ඔය විදිහට අපිට වැඩි කරගන්න පුළුවන් සමාන පරතර වලින්. මම මෙතන 3ක් තියාගන්නම්. 3ක් තියාගෙන දෙවෙනි අවස්ථාවට යනවා. ඒ කියන්නේ pinch කියන අවස්ථාව. pinch එකේදී අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඒකේ පරතරය අඩු වැඩි කරගන්න. තුන්වෙනි අවස්ථාව වෙන්නේ slide කියන එක. ඒක දැනටමත් සමහර විට ඔයගලන්ට පැහැදිලි ඇති. මේකෙදි පුළුවන් අපිට මේ segment එක කොයි ස්ථානයටද එන්න ඕනි කියන එක ගැන තීරණය කරන්න අපි මේ ස්ලයිඩ් කියන එකෙන්. ඉතින් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේක ෆේස් එක මත එහාට මෙහාට යනවා. මේකෙදි පරතරයේ වෙනසක් වෙන්නේ නැහැ සෙග්මන්ට්ස් අතර. ඔය විදිහට අපිට සෙග්මන්ට්ස් දාගන්න පුළුවන්. මම මේක ක්ලෝස් කරන්න. දැන් අපිට ඕනි මේ සමාන්තර රේඛා අපේ බොක්ස් එකක් ගත්තොත් එහෙම සමාන්තර රේඛා 1යි 2යි 3යි 4ක් තියෙනවා. ඉතින් ඔය හතරම අපිට එකපාර ක්ලික් කරගන්න ඕන. එහෙම වුණොත් දැන් මෙතන 4ක් තියෙන ඉඳ අපිට පහසුයි. හැබැයි 100ක් වගේ ලොකු ප්‍රමාණයක් තිබ්බොත් එහෙම කියන්නේ සමාන්තර රේඛා 100ක් වගේ ලොකු ප්‍රමාණයක් තිබ්බොත් අපිට එකපාර සිලෙක්ට් කරගන්න ඕන නම් ඒ 100ම අපිට පුළුවන් ඔගොල්ලෝ එන්න සිලෙක්ෂන් කියන පැරාමීටර් එකට ඇවිල්ලා මෙතනින් දෙන්න ring කියන ඔප්ෂන් එක. මෙන්න මේ ring කියන බටන් එක ප්‍රෙස් කරපු ගමන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අර සමාන්තර රේඛා හැම එකක්ම එකපාර සිලෙක්ට් වෙලා තියෙනවා. ඒකට අපි ෂෝට් කී එකක් පාවිච්චි කරනවා alt එකයි r එකයි. මම මේ හතරම සිලෙක්ට් කළා. හතර වටේටම එහෙම නැත්නම් මේ ඔක්කොටම ලම්බක වෙන කනෙක්ට්ස් ටිකක් දාගන්න තමයි හදන්නේ. ඉතින් මම මේක සිලෙක්ට් කරලා ඉවරලා පල්ලෙහාට එනවා. පල්ලෙහාට ඇවිල්ලා අපි අර කනෙක්ට් සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වැලියුස් ටික ඒ කියන්නේ සෙග්මන්ට්ස් හැර ස්ලයිඩ් සහ පින්ච් කියන සෙටින්ග්ස් ටික 0.0ක් කරගන්නවා. අපිට පුළුවන් රයිට් ක්ලික් කරන්න. එකපාර ඔක්කොම 0.0 වෙනවා. මම මෙතන සෙග්මන්ට්ස් දාගන්නවා 4ක්. 4ක් දීලා එන්ටර් කරනවා. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් ටික් එක දෙන්න. මම මේ විදිහටම මේ පැත්තටත් 4ක් දාගන්නම්. මම ෂෝට් කී එක පාවිච්චි කරනවා alt එකයි r එකයි.
ඔය විදිහට මේ අතරත් ඒ විදිහටම මම දාගන්නවා. දැන් අපිට පේනවා 4ට වැඩිය තියෙනවා මෙතන. මේ පැත්තෙම තියෙනවා 4ක් සෙග්මන්ට්ස්. ඉතින් ඒ වගේ ගොඩක් තියෙන අවස්ථාවට අපිට හරිම ලේසි සිලෙක්ට් කරගන්න. Alt එකයි R එකයි ක්ලික් කරාම ආයිත් connect කියන එක දාගත්තා. ටික් එක දැම්මා. දැන් ඕගලන්ට පේනවා ඇති හැම පැත්තෙම මේ විදිහට කොටු වෙන මුහුණත් එන විදිහට බෙදිලා තියෙනවා. දැන් මම ආයිත් ඕගලන්ට තව අවස්ථාවක් පෙන්වන්නම්. අපේ සිලෙක්ෂන්ස් වල number 1 ක්ලික් කරාම එන vertex mode එකට ගිහිල්ලා දැන් මේ වගේ vertexes ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. මම මේ එක vertex එකක් සිලෙක්ට් කරලා ඉවර වෙලා move tool එකෙන් පොඩ්ඩක් උඩට උස්ස ගන්නවා. මෙන්න මේ වගේ උඩට උස්ස ගන්නවා. උඩට උස්සගෙන අපිට එහා මෙහා කරන්න පුළුවන්. හැබැයි මම පොඩි ටික් එකක් දානවා. edit geometry කියන එකට එනවා මම. ඒ පැරාමීටර් එකේ මෙතන තියෙනවා උඩම constraints කියලා එකක්. ඒකේ ඔයගලන්ට පේනවා ඇති none කියන එකට තමයි ටික් එක වැටලා තියෙන්නේ. මම මේකේ edge කියන එකට ටික් එක දැම්මොත් ඕගොල්ලොන්ට මේ vertexes උඩට ගෙනියන්න බෑ. ඒ කියන්නේ අපේ box එකෙන් හෝ එහෙම නැත්නම් අපේ object එකෙන් එළියට විහිදෙන විදිහට ගෙනියන්න බෑ. මේකෙදි පුළුවන් වෙන්නේ අපිට මෙන්න මේ රේඛා දිගේ විතරක් ගෙනියන්න. ඕගොල්ලොන්ට කිසිම අවස්ථාවක් දෙන්නේ නැහැ මේ රේඛාවෙන් පිටට එහෙම නැත්නම් මුහුණත උඩට හෝ මුහුණතෙන් පිටතට vertexes ගෙනියන්න. අපිට chance එක දෙන්නේ මේ රේඛා දිගේ ගෙනියන්න විතරයි. මේකෙදි අපිට මේක edge එකෙන් none එකට සහ none එකෙන් edge එකට මාරු කරන්න පුළුවන්. shift එකයි x එකයි පාවිච්චි කරලා. මම ඒක none එකේම තියාගන්නම්. none එකේම තියාගන්නම්. තියාගෙන ඉවර වෙලා අපිට ඕනි මේ vertex එකක් තව vertex එකකට එකතු කරන්න. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මම line tool එක පාවිච්චි කරලා කරනකොට අපේ vertexes දෙකක් එකතු කරා weld කියන command එක දීලා. ඉතින් මේකෙදි අපිට පුළුවන් මෙන්න මේ edit vertices කියන parameter එකට ඇවිල්ලා target weld කියන එක දෙන්න. target weld කියන button එක click කරලා ඕගොල්ලොන්ට මුලින්ම click කරන්න ඕනේ අපේ අවශ්‍ය vertex එක. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ කඩේරි සහිත නූලක් වගේ කොටසක්. ඒකෙන් අපිට පුළුවන් click කරන්න මොන vertex එකටද අපි දෙන්නේ කියන එක. ඉතින් මම මේ vertex එකට දෙනවා. ඔය විදිහට අපිට ඒ vertex එකෙන් මෙතනට target weld කරන්න පුළුවන්. මේ වගේ අපිට අවශ්‍ය විදිහට target weld කරගන්න පුළුවන් අපේ vertexes ටික. හරි. මම ඒක ආපහු තිබ්බ විදිහටම ගේන්නම් undo කරලා. ඊට පස්සේ මම ආයෙත් යනවා සිලෙක්ෂන් වල දෙවෙනි අවස්ථාවට number 2 press කරලා දෙවෙනි අවස්ථාවට ගියාට පස්සේ ඔයගොල්ලෝට මතකයි මේ මම ගත්තේ edge mode එක. edge mode එකේ මම ඉස්සෙල්ලා කිව්වා සමාන්තර රේඛා එක සැරේ සිලෙක්ට් කරගන්න විදියක් ගැන. දැන් මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ විදිහට එක පෙළට තියෙන lines කොහොමද සිලෙක්ට් කරගන්නේ කියලා එකපාරින්. ඒකට අපි පාවිච්චි කරනවා මෙන්න මෙතන තියෙන loop කියන අවස්ථාව. loop කියන බටන් එක පාරක් press කරාම අපිට පුළුවන් මේ විදිහට එක පෙළට තියෙන ඔක්කොම රේඛා ටික සිලෙක්ට් කරගන්න. අපි ඒකට short key එක විදිහට පාවිච්චි කරනවා alt එකයි L එකයි. ring කියන අවස්ථාවට අපි පාවිච්චි කරේ alt එකයි R එකයි. හරි. මම දැන් යනවා හතරවෙනි අවස්ථාවට. ඒ කියන්නේ polygon mode එකට. polygon mode එකට ගියාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට faces select කරගන්න. මම ඉස්සෙල්ලත් කිව්වා. හරි. මම දැන් පෙන්නන්නම් මොකද්ද මේ තුන්වෙනි අවස්ථාව කියලා. මම හතරවෙනි අවස්ථාවේ ඉඳලා මෙන්න මේ face එකක් delete කරනවා. delete කරාම ඕගලන්ට පේනවා ඇති මෙතන සිදුරක් වගේ හැදුනා. සිදුරක් වගේ හැදුනට පස්සේ මේ තියන්නේ අපේ border එක. ඉතින් දැන් අපිට පුළුවන් තුන්වෙනි අවස්ථාව පාවිච්චි කරන්න. එහෙම නැත්නම් border කියන mode එක පාවිච්චි කරන්න
ෂෝට් කී එක නම්බර් 3. දැන් ඕගොල්ලන්ට පුළුවන් මෙතන නිකම්ම සිලෙක්ට් වෙනවා අපේ බෝඩ් එක. අපේ බෝඩ් එක මේ විදිහට උඩට පහළට ගෙනියන්න පුළුවන්. ඕන පැත්තකට මූව් කරගන්න දැන් හැකියාව තියෙනවා. හරි, ඕගොල්ලන්ට දැන් මේ වගේ ඩිලීට් කරපු පොලිගන් එකක් හම්බ වුණොත්, එහෙම නැත්නම් බෝඩ් එකක් හම්බ වුණොත් ඕගොල්ලන්ට පුළුවන් මේ බෝඩ් එක සිලෙක්ට් කරලා අපේ කමාන්ඩ් පැනල් එකේ පල්ලෙහාට එන්න, එහෙම නැත්නම් අපේ මොඩිෆයි ලිස්ට් එකේ පල්ලෙහාට එන්න. ඒකතෝට තියෙනවා අපිට edit borders කියලා පැරාමීටර් එකක්. ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට cap කියන එක. cap කියන එක දැම්මට පස්සේ අපේ බෝඩ් එක වැහෙන විදිහට පොලිගන් එකක් එහෙම නැත්නම් ෆේස් එකක් ඇඩ් වෙනවා. මම යනවා ආයිත් 4 වෙනි අවස්ථාවට. ඒ කියන්නේ පොලිගන් මෝඩ් එකේ අවස්ථාවට නම්බර් 4 ප්‍රෙස් කරලා මම දැන් පොඩි කඳවුරක වගේ කොටසක් හදාගන්න යන්නේ. මම ඒකට කරන්නේ මුලින්ම මෙන්න මේ උඩ තියෙන ෆේසස් ටික එහෙම නැත්නම් පොලිගන්ස් ටික කන්ට්‍රෝල් එකත් එක්ක සිලෙක්ට් කරගන්නවා. ඔය විදිහට සිලෙක්ට් කරගන්න. මට ඕනි මේකෙන් කොටසක් උඩට ගේන්න. කොටසක් උඩට ගේන්න කිව්වහම අපිට මේක එකපාර මෙහෙම මූව් කරන්නේ නැතුව වෙනම කොටසක් ගේන්න තමයි හදන්නේ. උදාහරණයක් විදිහට ඕගොල්ලෝ අයිසිං කේක් එකක් හදනවා නම් අපි මුලින්ම යට තියෙන කේක් එක හදාගෙන ඉන්න ඕන. ඉතින් අපි ඒකට කරන්නේ අපි එනවා edit polygons කියන මෙන්න මේ පැරාමීටර් එකට. ඒකට ආවට පස්සේ මෙතන තියෙනවා extrude කියලා එකක්. ඒකේ settings වලට එන්න. settings වලට ආවහම ඔයගලන්ට පේනවා අපේ icing cake එකේ යට කොටස හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට කොටසක් වෙන් වෙලා උඩට එන්නේ. මේකෙදි අපිට පුළුවන් height කියන එක වැඩි කරලා මේ කේක් එකේ උස ප්‍රමාණය වෙනස් කරගන්න. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් මේකට icing තට්ටුවක් ඇඩ් කරගන්න. ඒකට මම කරන්නේ මෙන්න මෙතන තියෙන ප්ලස් මාක් එක ඔබනවා. ප්ලස් මාක් එකේ බුහම අපිට ඊළඟ ස්ටෙප් එක එනවා. ඒ කියන්නේ ඊළඟ කොටස හැදිලා එනවා. මේ තියෙන height එකේ value එකෙන්ම ප්ලස් මාක් එක දෙනවා. ඉතින් අපිට ඒක අඩු වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. මම පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්න. අඩු කරගෙන මම කේක් එකේ උඩ කොටස තියන්න යන්නේ. ඒ කියන්නේ මම ආයිත් ප්ලස් මාක් එක ඔබනවා. ඔබල ඉවර වෙලා මෙන්න මේ විදිහට ටිකක් height එක වැඩි කරගන්නවා. ඔය විදිහට අපිට extrude එක පාවිච්චි කරලා මේකෙදි විශේෂ දේවල් හදාගන්න පුළුවන්. අපේ හැඩය වෙනස් කරගන්න පුළුවන් බේසික් ඔබ්ජෙක්ට් එකේ. මම මේකට ටික් එකක් දෙන්නම්. දීලා ඉවර වෙලා ඊළඟට මම යනවා මේ කේක් එකට පොඩි ඔටුන්නක් වගේ හදාගන්න. ඒකට මම පාවිච්චි කරනවා මෙන්න මේ bevel කියන එක. ඒකේ settings වලට එන්න. settings වලට ආවහම ඔයගොල්ලන්ට දැන් මතක ඇති bevel කියන්නේ මොන වගේ එකක්ද කියලා. අපි line tool එකෙන් අපේ අර chessboard එකේ knight හදනකොට අපි ඒක පාවිච්චි කරලා තියෙනවා කලින් වීඩියෝ එකේදී. ඒක බලලා නැත්නම් ඕගලන්ට පුළුවන් බලන්න. මේකෙදී අපිට අවස්ථා දෙකක් දෙනවා. ඕගලන්ට මතක ඇති අපි bevel modify එක පාවිච්චි කරනකොටත් අපි දුන්න height සහ outline කියලා options දෙකක්. ඒකේ කොටස් තුනකට තමයි තිබ්බේ level 1 2 3 කියලා. හැබැයි මේකෙදී levels නැහැ. අපිට අවශ්‍ය විදිහට හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ values ටික ඉස්සෙල්ලාම 0.0 කරගන්නවා right click කරලා. අපිට ඔටුන්න හදන්න ටිකක් උසක් ඕනි. ඒ හින්දා මම height එක දෙනවා මේ විදිහට. දීලා ඉවර වෙලා outline එක උඩට ගෙනියනවා. එතකොට ඔයගලන්ට පේනවා ඉතින් මේක පොඩ්ඩක් විහිදිලා එන ස්වභාවයක්. ඔය විදිහට අපි height එක දුන්නා. outline එක දුන්නා. ඊට පස්සේ තවත් කොටසක් උඩට එන්න ඕනේ. ඒ හින්දා මම ප්ලස් මාක් එක දෙනවා. එතකොට අර ප්‍රමාණයෙන් ආයිත් outline සහ height එක හැදිලා එනවා. අපිට දෙවෙනි අවස්ථාවේදී outline එකක් ඕන නැහැ. ඒ හින්දා මෙන්න මේ දෙවෙනි කොටස right click කරලා බිඳුවක් කරගන්න. height එක තව පොඩ්ඩක් අඩු කරගන්නවා. දැන් ඔටුන්නේ උඩ කොටස හදන්න යන්නේ. ආයිත් මම ප්ලස් එකක් දෙන්න. දීලා ඉවර වෙලා මේකේ height එක ටිකක් ওই විදිහට වැඩි කරලා outline එක ඍණ පැත්තට ගේනවා. මේ ගේනකොට මතක තියාගන්න මෙන්න මේ වගේ කොටු ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ කොටු
ක්‍රොස් වෙන්නේ නැති වෙන්න හදාගන්න. මොකද ක්‍රොස් වුණොත් අපේ හදන නිර්මාණය එන්නේ නැති නිසා. මම මෙන්න මේ ගානට මේක තියාගන්න. තියාගෙන ඉවරලා ටික් එකක් දෙනවා. හරි. අපිට මේක මාලිගාවක දොරටුවේ මුර කපොල්ල වගේ හදාගන්න පුළුවන්. මුර සෙබළුන් සිටින තැන මුර සෙබළු ඉන්න තැනක් වගේ හදාගන්න පුළුවන් අපිට මේක. හරි. ඊළඟට මම කරන්නේ මේක ඇතුලේ පොඩි කුහරයක් හදාගන්න එක. කුහරයක් හදන්න කලින් මම තවත් මේ වගේම එකක් ගන්න. ආයිත් මතක ඇතුව නම්බර් 4 ප්‍රෙස් කරන්න. එහෙම නැත්නම් මෙතන ඊතලයකට ගිහින් මෙතන සිලෙක්ෂන් වලට ගිහිල්ලා ඔන් වෙලා තියෙන මෝඩ් එක ඕෆ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එම මෝඩ් එකේ ෂෝට් කී එක ප්‍රෙස් කරලා එතනින් අයින් වෙලා යන්න පුළුවන්. මම ඊට පස්සේ shift එකත් එක්ක මෙන්න මේ විදිහට මෙයාගේ copy එකක් ගන්නම්. තව මේක instance දෙන්න අවශ්‍ය නැහැ. මෙතන copy කියන එක දෙන්න okay කරන්න. ඔහොම තියාගන්නවා. තියාගෙන ඉවර වෙලා මට අවශ්‍යයි මේ දෙන්න අතරේ සම්බන්ධතාවයක් ඇති කරගන්න. එහෙම නැත්නම් මේ දෙන්න අතරේ පාලමක් හදාගන්න. හැබැයි මේ පාලම හදාගන්න කලින් මේ දෙන්න එක ඔබ්ජෙක්ට් එකක් කරන්න ඕනි. එක ඔබ්ජෙක්ට් එකක් කරනවා කියන්නේ මෙතනදී group කරන එක නෙමෙයි. මම කරන්නේ මේ එක editable poly ඔබ්ජෙක්ට් එකක් select කරනවා. select කරලා ඔන්න දැන් මම එනවා පහලට එනකොට තියෙනවා edit geometry කියන එකේ attach කියලා එකක්. ඒ attach button එක click කරන්න. click කරලා අනිත් object එකත් select කරන්න. දැන් මේ attach කියන option එකෙන් අයින් වෙලා මේ ඕනෙම object එකක් ඕනෙම editable poly object එකක් select කරන්න. එතකොට ඔයගලන්ට පේනවා මේ දෙකම select වෙනවා. ඔය විදිහට දෙකම select වෙනවා. හදිස්සියවත් ඔයගලන්ට හිතුනොත් මේ එක object එකක් ඒ කියන්නේ මේ attach වෙලා තියෙන object දෙකෙන් එකක් ඔයගලන්ට select කරගන්න අවශ්‍යයි කියලා. අන්න එතකොට අපි පාවිච්චි කරනවා මෙන්න මේ පස්වෙනි අවස්ථාව element කියන එක. මේකෙදි පුළුවන් ඕගොල්ලන්ට කැමති ඔබ්ජෙක්ට් එකක් සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරගන්න ඇටච් වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට හිතුනොත් එහෙම හදිස්සියවත් මේ ඔබ්ජෙක්ට්ස් දෙකම සිලෙක්ට් වෙන හින්දා අපි editable poly අවස්ථාවේ මේ ඇටච් කරාට පස්සේ මේ ඇටච් වෙච්ච හැම ඔබ්ජෙක්ට් එකක්ම එකපාරම සිලෙක්ට් වෙන හින්දා ඕගොල්ලන්ට පුළුවන් මේක ඩිටැච් කරගන්න. ඒකටත් අපි පාවිච්චි කරනවා මෙතන element කියන එක. පාවිච්චි කරලා ඉවරලා අපිට ඩිටැච් වෙන්න ඕනි ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා අර විදිහටම පල්ලෙහාට එන්න edit geometry වල තියෙනවා ඩිටැච් කියන එක ක්ලික් කරන්න. එතකොට එයා අහනවා ක්ලෝන් එකක් එහෙම නැත්නම් කොපි එකක් විදිහටද ඩිටැච් වෙන්න ඕන ඔබ්ජෙක්ට් එකක් විදිහටද එහෙම නැත්නම් අවශ්‍යම නැද්ද කියලා. ඕගලන්ට පුළුවන් මේ දෙක ටික් නොදා වුණත් ඕකේ කරන්න. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් number 5 එක ආයි press කරොත් එහෙම අර element කියන mode එකෙන් අයින් වෙනවා. දැන් ඕගලන්ට පුළුවන් මේවා වෙන වෙනම select කරගන්න. ඉතින් මම මේ මුලින් කිව්වා මේ දෙන්න අතර සම්බන්ධතාවයක් ඇති කරගන්න ඕනි පාලමක් ගහන්න ඕනි කියලා. ඒ හින්දා මම ආයිත් මේ දෙන්නව attach කරගන්න. මේ විදිහට attach කරාට පස්සේ දැන් මේ දෙන්න එක ඔබ්ජෙක්ට් එකක් දැන් අපිට වැඩේ කරගන්න පහසුයි. ඒ හින්දා මම කරන්නේ number 4 එහෙම නැත්නම් polygon mode එක select කරලා මෙන්න මේ විදිහට faces කිහිපයක් select කරගන්නවා. ඒත් එක්කම ඒ ඉස්සරහා තියෙන අනිත් ඔබ්ජෙක්ට් එකෙත් ඒ සමාන ප්‍රමාණයක්ම select කරගන්නම් faces. control එක ඔබාගෙන select කරගන්න මතක ඇතුව ඒක control එක ඔබා ගන්න. ඔබා ගත්තට පස්සේ අපි පාලමට සාමාන්‍යයෙන් ඉංග්‍රීසියෙන් කියන්නේ
බ්‍රිජ් කියලා. ඉතින් අපිට මෙතන එඩිට් පොලිගන්ස් වලට ආවට පස්සේ එඩිට් පොලිගන්ස් කියන පැරාමීටර් එකට ආවට පස්සේ මෙතන තියෙනවා බ්‍රිජ් කියන එක. ඒකේ සෙටින්ග්ස් වලට එන්න. සෙටින්ග්ස් වලට ආවට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට බ්‍රිජ් වෙනවා. මෙතනදී අපිට සෙග්මන්ට්ස් වැඩි අඩු කරගන්න පුළුවන් ඔය විදිහට. ඊට පස්සේ මේක කරකවන්න පුළුවන් ඕනනම් අපේ පාලම කොච්චර මහත් වෙන්න ඕනද පොඩි වෙන්න ඕනද කියන එක තීරණය කරන්න පුළුවන් මෙතන ටැපර් කියන එකේදී. ඔන්න ඔය විදිහට අපිට මේකේ පාලමක් හදාගන්න පුළුවන්. හරි. දැන් මට අවශ්‍යයි මේ කණු දෙකෙන් සිදුරක් හදාගන්න. ඒකට මම කරන්නේ අර වගේම ෆේසස් ටිකක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නවා එක ඔබ්ජෙක්ට් එකක. ඒ ඔබ්ජෙක්ට් එකේම ඊට ප්‍රතිවිරුද්ධ පැත්තෙන් ඒ හා සමානවම සිලෙක්ට් කරගන්නවා පොලිගන් ෆේසස් ටිකක්. අපි කුහරයකට බිංගයකට ඉංග්‍රීසියෙන් කියන්නේ ටනල් කියලා. හැබැයි ටනල් කියන වචනයක් මෙතන නැහැ. ඒ වෙනුවට තියෙන්නේ අපිට බ්‍රිජ් කියන එකම තමයි. ඉතින් අපි බ්‍රිජ් එකේ සෙටින්ග්ස් වලට යන්න. බ්‍රිජ් වල සෙටින්ග්ස් වලට ගියාට පස්සේ මේකට දාපු සෙටින්ග්ස්ම මෙතනටත් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් අපිට මෙතන ටැපර් එකක් අවශ්‍ය නැහැ. ඒ හින්දා ටැපර් එක බිඳුවක් කරන්න. දැන් අපිට මෙන්න මේ විදිහට එහා මෙහා පේන කුහරයක් සැදිලා තියෙනවා. මම මේකෙත් ඒ විදිහටම හදාගන්න. ඔය විදිහට හරි. මේක මම තවත් ලස්සන කරන්න තව පොඩි වැඩක් කරනවා මම. ඒ තමයි මම මෙන්න මේකේ වටේ පොලිගන්ස් ටික සිලෙක්ට් කරගන්න යන්නේ. මම මෙහෙම එකක් සිලෙක්ට් කරලා ඔක්කොම සිලෙක්ට් කරන්න ඕනේ හින්දා එක පොලිගන් එකක් සිලෙක්ට් කරා මේ වටේම ඔක්කොම සිලෙක්ට් කරගන්න ඕනේ. shift එකත් එක්ක ක්ලික් එකක් දෙනවා. එතකොට ඕගලන්ට පේනවා සම්පූර්ණ වලල්ලක් විදියට මේක සිලෙක්ට් වෙලා තියෙනවා. සම්පූර්ණ වලල්ලක් විදියට සිලෙක්ට් වෙලා තියෙනවා. අපි සිලෙක්ට් කරන පොලිගන් එකට එහා පැත්තේ තියෙන පොලිගන් එක තමයි අපි සිලෙක්ට් කරගන්නේ මේ වෙලාවේදී. ওই විදිය සිලෙක්ට් කරගෙන මම යනවා මෙතන extrude කියන එකට. ගියපු ගමන් ඕගලන්ට මෙන්න මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා. මෙතනින් group කියන එක වෙනුවට ක්ලික් එකක් දෙන්න. එතකොට ඕගලන්ට එනවා local normal කියලා. local normal කිව්වහම මෙන්න මේ වගේ සම්බන්ධ වෙලා විහිදෙනවා. ඊළඟට මෙතන local normal එක වෙනුවට bipolygon කියලා දුන්නොත් තවත් වෙනස්කම් වෙනවා. bipolygon දුන්නොත් මෙන්න මේ විදිහට මැද්දෙන් කැඩුණු, ඒ කියන්නේ මැද්දෙන් වෙන් වුණු විදිහට extrude වෙනවා. මම දැන් bevel කියන එක දෙනවා. bipolygon දාලා ඔය විදිහට ඔය විදිහට මම මේක හදාගන්න. ඒ වගේම මේකත් හදාගන්න පුළුවන් ඕගලන්ට. හරි. ඊළඟට මට මේක ස්මූත් කරගන්න ඕන. ස්මූත් කරගන්න පුළුවන් අපිට එඩිටබල් පොලි වලින් හදපු ඔබ්ජෙක්ට් එකක්.
රයිට් ක්ලික් කරලා වම් පැත්තේ උඩට එනකොට තියෙනවා මෙතන නර්බ්ස් ටොගල්. ඔයගලන්ට පුළුවන් මේ ටික් එක ඔන් කරගන්න. ඔන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ස්මූත් එකක් තමයි බලා ගන්න පුළුවන්. මේ විදිහේ ස්මූත් එකක් අපිට බලා ගන්න පුළුවන්. තවත් සෙටින්ග්ස් ගැන මම ඊළඟ ලෙසන් එකේදී කියලා දෙන්නම්. අදට මේ ලෙසන් එක මෙතනින් නවත්තනවා. එඩිටබල් පොලි ඇතුලේ නර්බ්ස් ටොගල් දුන්නට පස්සේ එඩිටබල් පොලි වල තියෙන තවත් සෙටින්ග්ස් ගැන මම ඉස්සරහට කියලා දෙන්නම්. අදට Please subscribe to this channel and comment, share and like videos. Follow on Twitter and Facebook.